සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමදෙනෙක්ම මහදුවක YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් ඔයගොල්ලෝ උඹ දවසක ඉඳන් ඉඳලා තිබ්බ දෙයක් තමයි කලින් වගේ games වල errors bug fix කරන වීඩියෝ ගේන්න කියලා. right ඉතින් අද අපි කතා කරන්නේ කොහොමද? ඉතින් ඔයාලට මේ වෙද්දී එනවා ඇති game එක play කරනකොට ටිකක් දුරට play කරලා භාගය දුරට නැත්නම් අපි කියන්නේ continuous ඉස්සරහට යනකොට සමහරක් වෙලාවට මගදී game එක load වෙලා crash ඒ කියන්නේ මිෂන් එකක් දෙකක් සෙල්ලම් කරලා ඊළඟ මිෂන් එකට ලෝඩ් වෙලා යනකොට සමහරවිට ගේම් එක ක්‍රෑෂ් වෙලා ලෝඩින් එරර් එකක් වෙලා එහෙම නැත්නම් එතනින්ම ගේම් එක ක්ලෝස් වෙලා යනවා වෙන්න පුළුවන්. රයිට් ඉතින් අද වීඩියෝ මම ඔබට කියලා දෙන්නේ කොහොමද මේ විදිහට ලෝඩ් වෙලා ලෝඩින් එරර් එකක් ඇවිල්ලා මේක ක්ලෝස් වෙලා යන එක මග අරින්න තියෙන ටිකක් සාර්ථකම සොලියුෂන් එක. ඉතින් හතර වගේ තියෙන මේක සමහරක් වෙලාවට ඔයාගේ සෙටප් ඒ කියන්නේ ඔයගොල්ලෝ බාන රීපෙයාර් එක අනුව වෙනස් වෙනවා. උදාහරණයක් විදිහට ඔයා මේක බාලා තියෙන්නේ අපි කිව්වොත් එහෙම RG Mechanicals කියන කොල්ලන්ගේ D-pack එකක් නම් සමහරවිට මේක හරියන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් මේක 100%ම හරියනවා කියලා කියන්න බෑ. හැබැයි සාමාන්‍යයෙන් 80%ක් 94%කින් මේක අනිවාර්යයෙන්ම හරියන වැඩක් ගොඩක් ගේම්ස් වලට. ඉතින් ඒ වගේ තමයි මේක හරියන්නේ නැත්තේ. ඔයගොල්ලෝ සෙල්ලම් කරනවා නම් අපි කිව්වොත් එහෙම open world game එක Far Cry එහෙම නැත්නම් අපි කිව්වොත් Watch Dogs එහෙම නැත්නම් ටිකක් ලොකු open world game එක Just Cause වගේ එකක්. ඉතින් මේකේ open world games වලට මේ වගේ save file දාලා ගහන්න අමාරුයි. ඒ කියන්නේ වැඩ කරන්නේ මේ වගේ save file දැම්මට. ඉතින් මේක හරියම සාමාන්‍ය mission එක load වෙලා යන game උදාහරණයක් අපි ගොත Need for Speed Run Drivers ඉතින් මේ වගේ එකක් සහ Call of Duty Modern Warfare 1 2 3 ඊට පස්සේ Battlefield game system එක Max Payne ඉතින් මේ වගේ mission තියෙන කියන්නේ mission එකක් ඉවරලා ඊළඟ mission එක load වෙලා play වෙවි යන ඒවට තමයි මේක හරියන්නේ. ඉතින් මේක open world game වලට නම් සුදුසු වෙන්නේ නැහැ. right ඉතින් බලමු කොහොමද මේක fix කරන්නේ කියලා. game එක load වෙලා close වෙන error එක fix කරගන්නේ. ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕනේ ඔයාලගේ game එකේ save file එක කොහෙද තියෙන්නේ කියලා හොයාගන්න. ඒ කියන්නේ game එකේ අපි in game හොයනෝ නෙමෙයි. ඔයා Windows එකට ඇවිල්ලා ඒක තැනදී ඔයාගේ game එක save වෙලා තියෙන්නේ කොහෙද කියලා හොයාගන්න එක. ඉතින් පොදු සමස්තයක් වශයෙන් ගත්තම සාමාන්‍යයෙන් ඕන කෙනෙක්ගේ game එකක් save file එක යන්නේ C එකේ තියෙනවා. ඔයගොල්ලන්ගේ user account එක. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ දැන් මගේ තියෙන්නේ user කියලා තියෙන account එක. ඒකේ තියෙනවා document කියලා. ඒ document කියන එක ඔයගොල්ලන් බලා ගන්න පුළුවන්. අපි ගත්ත හැම software එකම document එකත් ඒ කියන්නේ save file එක යන්නේ මේ side එකට. ඉතින් ඔයගොල්ලන්ට පේන තියෙන්නේ මේකේ Assassin's Creed Black Flag තියෙනවා. Odyssey තියෙනවා. ජාති games ගොඩක save file මේ ගොඩක් තියෙනවා. ඉතින් ඔයා මෙතනදී කරන්න ඕනි ඔයාගේ game එකට අදාළ save file එක ඔයා හොයා ගන්න ඕනේ මුලින්. මේ කියන්නේ සාමාන්‍යයෙන් ඔයා මොකක් හරි game එක play කරනකොට දැන් Battlefield 4 කියලා මුලින්ම ඔයා Battlefield 4 එකේ ටිකක් දුර play කරා නම් ඔයාට මේ විදිහට folder එකක් හැදෙනවා. ඉතින් මේ විදිහට folder එක හැදුනට පස්සේ ඔයා මේ folder එකට move නොකර මෙහෙම තියාගන්න ඕනේ. ඒක tab එකක් විදිහට මේ විදිහට. ඊට පස්සේ ඉතින් ඔයා Google Chrome එකට සුපුරුදු විදිහට එන්න ඕනි. ඉතින් මේකට ඇවිල්ලා ඔයා මෙහෙම ගහන්න ඕනි. Battlefield 4 saved file කියලා ගැහුවට පස්සේ මෙහෙම saved file ගැහුවට පස්සේ සාමාන්‍යයෙන් save file තියෙන site නොමිලේ දෙන ඒවා. ඉතින් මේ හැම එකේම එක එක පිට රටවල ඉන්න කට්ටිය සහ ලංකාවේ ඉන්න කට්ටිය ගොඩක් වෙලාවට save කරපු file එක අනිත් අයට ගන්න පුළුවන් විදිහට අප්ලෝඩ් කරලා තියෙනවා. ඉතින් මට ගොඩක් trust site එක තමයි Save Game Pro කියන එක. මේ Battlefield Save Games කියන එකෙත් එකම game එක. ඉතින් මේ savegames.com කියන එකත් එකක්. ඉතින් මේ පළවෙනි එක නම් ගොඩක් වෙලාවට සාර්ථකයි. මොකද site එක වෙන්නන්න මෙන්න මේක මේ ගොඩම සාර්ථක site එකක්. මේවා ඉච්චර ලොකු capacity එකක් එන්නේ. ඔයාලට පේනවා ඇති ඒක කොහොමද දාගන්නේ කියලා. ඒ වගේම තමයි ඉතින් ඔයාලට පුළුවන් මේකේ තියෙන එක එක જાතිය mods වලට අදාළ download file එකේ ඔයගොල්ලෝ පේනවා ඇති. මේ එක mod එක මේකේදී ගොඩක් වෙලාවට mission එක 100% complete weapons unlock ඒ ඔක්කොම තියෙන සහ difficulty එක තමයි normal. ඉතින් මේක අප්ලෝඩ් කරපු එකේ නම තියෙනවා black card කියලා කෙනෙක්. මම ඔයගොල්ලෝ මේක download කරලා පෙන්නන්නම් මොකක්ද ඊගාට කරන්න ඕනේ කියලා. ඔයා ඉතින් මේක download කරගන්න ඕනේ. ඉතින් බොහොම පොඩි ෆයිල් එකක් කියන්නේ කිලෝබයිට් ගානක. ඉතින් ඒක ඔයාගේ download folder එකේ compress වලට ගියාට පස්සේ මේ විදිහට ඔයාලට පෙන්නයි. ඉතින් ඔයා මේක මේ විදිහට extract කරගන්න ඕනේ extract files ගිහිල්ලා. right ඉතින් ඔයා මේ විදිහට මේක extract කරගත්තට පස්සේ ඔයා මේකේ මෙන්න මේ තියෙන දේවල් ටික
ඔයාලට මතක ඇති අපි අර කලින් ඕපන් කරපු Battlefield කියන එකෙත් මේ විදිහටම තිබ්බ ඔයගොල්ලන්ට මතක ඇති settings සහ screenshot කියලා. ඉතින් මම ඔයගොල්ලන්ට පොඩි පෙන්නන්නම් මේ දෙකේම එකක් තියෙන්නේ කියලා. නැත්නම් ඔයගොල්ලෝ හිතයි මේ දෙකේම වෙනස් දේවල් තියෙන්නේ කියලා. පේනවා ඇති මේ විදිහට දෙකම. ඉතින් මේකේ ඔයගොල්ලන්ට පේන්නේ නැති මෙතන Battlefield 4 එක ඕපන් කරලා මේකේ settings සහ මේකේ screenshot කියලා එකක් හැදලා තියෙනවා. අපි මේ setting කියන එක ඕපන් කරලා බලමු. ඉතින් දෙකේම තියෙන එකම જાති ෆයිල්. ඉතින් මගේ දකුණට වැදි තියෙන්නේ මම ඩවුන්ලෝඩ් කරගත්ත ෆයිල් එක. ඉතින් ඔයාලට පුළුවන් මේ ඩවුන්ලෝඩ් කරගත්ත ෆයිල් එකේ මෙන්න මේ setting කියන ෆෝල්ඩර් මේ විදිහට කොපි ඇහිලා ඔයාගේ මෙතනට paste කරන්න. ඊට පස්සේ ඉතින් ඔයා අහන මේක replace කරන්න ඕනද කියලා. ඉතින් ඔයා replace දුන්නාට පස්සේ ඔයාට මේ ෆයිල් එක replace වෙනවා. ඊට පස්සේ ඔයාට game එක ඇතුළට ගිහිල්ලා ඔයාට මොකක් හරි නැත්නම් අපි ගොත් එහෙම mission එකක් crash වෙච්ච mission එකක් තියෙනවා. ඔයාට පුළුවන් මේ mission එක වෙනම load කරලා ආයෙත් එතන ඉඳන්ම ශ්‍රී ලංකාවට පටන් ගන්න. ඉතින් මම හිතනවා ඔයාලට මේක වැදගත් වෙන්නේ නැති කියලා මේ අද කියලා දුන්න එපිසෝඩ් එක. ඉතින් මේක හොඳයි නැති මේ විදිහට ඉස්සරහටත් මම ඔයගොල්ලන්ට ගේන්න. ඒ ගේම් වල බග්ස් ෆික්ස් කරන එක සහ මේ වගේ ලැග් ෆික්ස් කරන එක. ඉතින් අද කියපු බග් ෆික්ස් කරන එක මේ විදිහ හොඳයි නැති වගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් වීඩියෝ හොඳයි නම් තව ලයික් කරන්න. එහෙනම් ඉතින් අම්ම ඊළඟ වීඩියෝ එක ඔයගොල්ලන්ට සුබ දවසක්.